අයිබෝන් පුතේ සුබ සන්ධ්‍යාවක්. මුලින්ම මම ඔයාලට පුංචි දෙයක් කියන්න තියෙනවා. පහුගිය කාල සීමාව තුළ පුතේ අපිට මාස දෙකක කාලයක් විතර ඔයාලට අපිව හමු වුණේ නැහැ, අපිට ඔයාලව හම්බ වුණේ නැහැ. ඒ කොහොම වුණත් අපසු සාමාන්‍ය පෙළ විභාගයට අපිට පිළිතුරු ලියන්න සිද්ධ වෙනවා දෙසැම්බර් මාසේ. මට මුලින්ම කියන්න ඕනේ පුතේ විද්‍යාව විෂයේ ඒකක 5ක් තියෙනවා දෙවන වාරයට නියමිත. මානව දේහ ක්‍රියාවලිය තමා පළවෙනි ඒකකය වෙන්නේ. දෙවන වාරයට නියමිත පළවෙනි ඒකකය වෙන්නේ මානව දේහ ක්‍රියාවලිය. ඒකට අදාළ පැවරුමක් ඔබට WhatsApp group හරහා ඒත් එක්කම මධ්‍යංශයේ වෙබ් අඩවිය හරහා ඔබට මේ වෙන විට ලැබිලා තියෙනවා. මෙතනදී තාක්ෂණික සහාය ලබා දීපු 11 D ශ්‍රේණියේ විබෝධ පුතාවත් මම ආදරයෙන් සිහිපත් කරනවා. මොකද මේ එයාගේ ලොකු දායකත්වයක් ලැබුණා මේ මධ්‍යංශයේ පහුගිය කාලේ සිදුවෙච්ච ක්‍රියාවලිය වලට. ඒකට මම මුලින්ම යාට ස්තුතිවන්ත වෙලා තමයි මේ කටයුත්ත ආරම්භ කරන්නේ. ඒත් එක්කම මම කිව්වේ පළවෙනි එක තමයි දෙවන වාරයට නියමිත පළමු පාඩම තමයි මානව දේහ ක්‍රියාවලිය. දෙවෙනි පාඩම තමයි අම්ල භස්ම හා ලවණ. තුන්වෙනි පාඩම තමයි රසායනික විපර්යාස ආශ්‍රිත තාප විපර්යාස නැත්නම් රසායනික ප්‍රතික්‍රියා ආශ්‍රිත තාප විපර්යාස. ඊළඟට තාපය, ඊළඟට විද්‍යුත් උපකරණවල ජවය හා ක්ෂමතාව, අවසාන පාඩම වෙන්නේ ඉලෙක්ට්‍රොනික විද්‍යාව. මේ පාඩම් ටිකම දෙවන වාරයට නියමිතයි. ඒ දෙවන වාරයට නියමිත පාඩම් අතරින් දෙවන වාරයට නියමිත දෙවන පාඩම වන අම්ල භස්ම හා ලවණ කියන එක ගැන පොඩ්ඩක් කතා කරමු. එහෙමනම් අම්ල භස්ම හා ලවණ කියන පාඩම ගැන අපි පොඩ්ඩක් කතා කරන්න බලමු. අපිට එදිනෙදා ජීවිතයේදී ගෙදරදී විවිධ ද්‍රව්‍ය හම්බ වෙනවා. හරි. අපි බහුලව භාවිතා කරන දේ තමයි ජලය. තේරුණා නේද? බහුලව භාවිතා කරන දේ තමයි ජලය. ඊට අමතරව විවිධ රසායන ද්‍රව්‍ය තියෙනවා. ලුණු ද්‍රාවණය, අනේ දෙහියුෂ, ගොරකයුෂ, හරි. මේ සියල්ල අපි එදිනෙදා ජීවිතයේ අපි සුලභව භාවිතා කරන විවිධ රසායන ද්‍රව්‍ය. මේ රසායන ද්‍රව්‍ය පුතේ ප්‍රධාන කාණ්ඩ 3ක් යටතේ වර්ග කරන්න පුළුවන්. ඔයාලා 6 ශ්‍රේණියේ ඉඳලා මේ දක්වා ඉගෙනගෙන තියෙනවා මේ රසායන ද්‍රව්‍ය වර්ග කරන්නේ ආම්ල, භස්ම හා ලවණ විදිහට. හරි. ආම්ල, භස්ම මතක තියාගන්න ලියන විදිහ වරද්දන්න එපා. මාප්‍රන්න බයන්නෙන් පටන්ගෙන හරි ලියන්නේ භස්ම, ලවණ. එහෙමනම් එදිනෙදා ජීවිතයේදී අපට හමු වන රසායන ද්‍රව්‍ය ප්‍රධාන මෙන්න මේ කාණ්ඩ තුන යටතට වර්ග කරන්න පුළුවන්. අම්ල, භස්ම, ලවණ. තේරුණා නේද? අපි බලමු මොකද්ද අම්ලයක් කියන්නේ, මොකද්ද භස්මයක් කියන්නේ, මොකද්ද ලවණයක් කියන්නේ. මේ තුනම ගැන අපි හොඳින් අහලා තියෙනවා. අපි අම්ල ගැන අහලා තියෙනවා, භස්ම ගැන අහලා තියෙනවා, ලවණ ගැන අහලා තියෙනවා. හැබැයි මේවා ගැන අපි අර්ථ දැක්වීම සමග දැන් ඊළඟට කතා කරමු. හරි නේද? එදිනෙදා ජීවිතයේදී හමු වන මේ රසායන ද්‍රව්‍ය අම්ල, භස්ම හා ලවණ විදිහට බෙදෙන්නේ කුමන කරුණු පදනම් කරගෙනද, කුමන නිර්ණායක පදනම් කරගෙනද කියලා
අපි දැන් සලකලා බලමු. හරි. අපි දන්නවා සුලභව දන්න අම්ල තුනක් ගැන ඉස්සරලා කතා කරලා ඉමු. හරි. එකක් තමයි සුලභව තියෙන එක අම්ලයක් තමයි හයිඩ්‍රොක්ලෝරික් අම්ලය කියලා කියන්නේ. ඒක අපි HCl කියලා හඳුන්වනවා. ඒත් එක්කම තව එක්කෙනෙක් තමයි මෙයා සල්ෆියුරික් අම්ලය. H2SO4 සල්ෆියුරික් කියන අම්ලය. හරි. නයිට්‍රික් කියන්නේ විද්‍යාගාරයේ සුලභව දකින්න පුළුවන් අම්ලයක්. බලන්න මේ තුන් දෙනා ගැනම හයිඩ්‍රොක්ලෝරික් අම්ලය, සල්ෆියුරික් අම්ලය, නයිට්‍රික් අම්ලය. මේ හැමෝගෙම තියෙනවා මොකද්ද? හයිඩ්‍රජන් කියන මූලද්‍රව්‍යය. මේ තුන් දෙනාගෙම තියෙනවා හයිඩ්‍රජන් කියන මූලද්‍රව්‍ය. හරි. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ඒ කියන්නේ HCl ජලයට දැම්මොත් හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ජලයට දැම්මොත් හරි හයිඩ්‍රජන් අයනයි ක්ලෝරයිඩ් අයනයි බවට පත් වෙනවා. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ටිකක් ජලයට දැම්මොත් හයිඩ්‍රජන් අයනයි ක්ලෝරයිඩ් අයනයි බවට පත් වෙනවා, වෙන් වෙනවා. හයිඩ්‍රජන් අම්ල අණුවක් හයිඩ්‍රජන් අයනයක් සහ ක්ලෝරයිඩ් අයනයක් බවට පත්වීම නැත්නම් වෙන්වීම, මේකට අපි විඝටනය කියන වචනේත් කියනවා. නිසා මොකද වෙන්නේ? ජලීය ද්‍රාවණයට හයිඩ්‍රජන් අයන ලැබෙනවා. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය දැම්මොත් එහෙම ජලයට හයිඩ්‍රජන් අයන ලැබෙනවා. ජලීය ද්‍රාවණයකට හයිඩ්‍රජන් අයන සපයන්න පුළුවන් සංයෝගවලට තමයි අපි විද්‍යාවේ කියන්නේ අම්ල කියලා. ජලීය ද්‍රාවණයකට හයිඩ්‍රජන් අයන සපයන්න පුළුවන් රසායනික සංයෝගවලට විද්‍යාවේ අපි කියනවා අම්ල කියලා. තේරුණා නේද? එහෙමනම් අනිවාර්යයෙන්ම අම්ලවලට පුළුවන්කම තියෙනවා ජලීය ද්‍රාවණයකට මොන අයන සපයන්නද? හයිඩ්‍රජන් අයන සපයන්න. තේරුණා නේද? එහෙමනම් පුළුවන්කමක් තියෙනවා නම් පුතේ අපි නේ කෙටි සටහන් යොදාගමු. ඒක ඔයාලට පාඩම් කරන අවස්ථාවට බොහොම ලේසි වෙයි. මොකද නේද? ෂෝට් නෝට් එකක් විදිහට පුළුවන්කමක් තියෙනවා නම් අපි කෙටි සටහනක් ලියාගමු. හරි. දැන් ඔයාලට හැකියාව නැත්නම් ගෙදර කාට හරි කියලා කොලයක් එහෙම ගෙන්න ගන්න. පෑනක් ගෙන්න ගන්න. ගෙන්නගෙන ඉවර වෙලා පුංචි සටහනකුත් එක්කම මම පාඩම යන්නම්. නැත්නම් පාඩම ඉවර වුණාට පස්සේ අර නේද? ඔයාලා නිකම්ම දේශනයක අහගෙන හිටියා විතරයි, මොකුත් දෙයක් නැතුව යනවා. තේරුණා නේද? ඒ හින්දා අපි කෙටි සටහනක් ලියාගමු. හරි. ලියාගන්න. ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදාහරින රසායනික සංයෝග. ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදාහරින රසායනික සංයෝග ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදාහරින රසායනික සංයෝග අම්ල ලෙස හඳුන්වනු ලැබේ. ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදාහරින රසායනික සංයෝග අම්ල ලෙස හඳුන්වනු ලැබේ. හරි. පොඩ්ඩක් බලගන්න පුතේ. උදාහරණයක් විදියට මම හිතන්නේ මේක පේනවා.
නැත්නම් මම පල්ලෙහින් නැවත ලියන්නම්. HCl කියන්නේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හයිඩ්‍රජන් අයන හා ක්ලෝරයිඩ් අයන බවට පත් වෙනවා. හරි නේද? හයිඩ්‍රොක්ලෝරික් අම්ලය හයිඩ්‍රජන් අයන හා ක්ලෝරයිඩ් අයන බවට පත් වෙනවා. හරි. එතකොට මේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ජලීයයි. ජලීය කියන්නේ අපි සිම්පල් A සිම්පල් Q දානවා. එක්වස් ජලීය කියන්නේ. හරි නේද? එතකොට ජලීය ද්‍රාවණය තුලදී තියෙන හයිඩ්‍රජන් අයනත් ජලයේ දිය වෙලා තියෙන්නේ, ක්ලෝරයිඩ් අයනත් ජලය තුල තියෙන්නේ. ඒ හින්දා සාමාන්‍යයෙන් මේ වගේ රසායනික සමීකරණයක් ලියපුවම යටින් භෞතික තත්ත්ව දැමිය යුතුයි. පැහැදිලි නේද? යටින් භෞතික තත්ත්ව දාන්න ඕන. හරි. මේකත් යටින් ලියා ගන්න. උදාහරණ කියලා. උදාහරණ කියලා ඒක යටින් ලියා ගන්න. හරි නේද? හරි. HCl AQ ඊතලයක් ගහලා තියෙනවා H plus AQ Cl minus AQ. හරි නේද? right. එහෙමනම් මේ එක උදාහරණයක් අම්ලයක් සම්බන්ධයෙන්. හරි. දැන් ඔයාලා හිතන්නකෝ පොඩ්ඩක්. සමහර වෙලාවට අපිට බඩේ අමාරුව හැදුනහම අම්මලා දෙහි ටිකක් මිරිකලා දෙහි යුෂ ටිකක් ජලයට දාලා දෙනවා. එතන තියෙන්නේ අම්ලයක්. තේරුණා නේද? ඒත් එක්කම සමහර වෙලාවට ඔයාලා අහලා ඇති සමහර අම්ල වර්ග ඇඟේ තැවරුනොත් එහෙම තේරුණා නේද? අධික ලෙස පිලිස්සුම් තුවාල ඇති කරනවා. සමහර අම්ල සමට වැටුනහම හරි ඒවයේ තියෙන විකාදන ගුණය හාරගෙන යන ගතිය හින්දා අධික ලෙස තද බල ලෙස තුවාල සිද්ධ වෙනවා. තේරුණා නේද? ඒ කියන්නේ අම්ලවල ප්‍රබලතාව එකිනෙකට වෙනස්. අම්ලවල සැර ගතිය එකිනෙකට වෙනස්. හරි නේද? ගොඩාක් සැර අම්ල ජලය යොදලා තනුක කරලා ගන්න පුළුවන් සැර අඩු කරලා. හරි නේද? ඒ නිසා සැර වැඩි අම්ල අපි කියනවා සාන්ද්‍ර අම්ල කියලා. සාන්ද්‍ර අම්ල වලට ජලය යොදලා තනුක කරලා ගන්න පුළුවන් සැර අඩු කරලා. අම්ලයක ජලය ගතිය වැඩි වෙන්න ඒකේ සැර ගතිය අඩු වෙනවා. ඒකට අපි කියනවා ජලය යොදලා අම්ලය තනුක කරනවා කියලා. හරි නේද? right. මේ අපි කතා කරේ එක අම්ලයක් ගැන, හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ගැන. මේ විදිහටම ගමු පුතේ. හරි. සල්ෆියුරික් අම්ලය ගැනත් අපි බලමු. හරි. H2SO4. මේක ජලීය හින්දා මෙතෙන්ට දානවා AQ. හරි. සල්ෆියුරික් අම්ලය මොකද වෙන්නේ? හයිඩ්‍රජන් අයනයි සල්ෆේට් අයනයි බවට කැඩෙනවා. ඒ කියන්නේ ජලීය ද්‍රාවණයකට හයිඩ්‍රජන් අයන මුදා හරින නිසා සල්ෆියුරික් කියන්නේ අම්ලයක් තමයි. මොකද්ද? ජලීය ද්‍රාවණයකට හයිඩ්‍රජන් අයන මුදා හරින්න පුළුවන් ඕනෑම සංයෝගයක් තමයි අපි පොදුවේ හඳුන්වන්නේ මොනවා කියලාද? අම්ල කියලා. මේකත් ලියා ගන්නකො. දෙවැනි උදාහරණයේ විදිහට H2SO4
H2SO4 ඒ කියන්නේ සල්ෆියුරික් වල රසායනික සූත්‍රය වරහන් ඇතුලේ AQ වරහන් ඇතුලේ AQ E තලයක් ගහලා 2H+ වරහන් ඇතුලේ AQ එකතු කිරීම SO4 දෙක ඍණ දෙකේ ඉලක්කමෙන් පස්සේ තමයි ඍණ දාන්නේ. හරි නේද? වරහන් ඇතුලේ AQ දාන්න භෞතික තත්ත්ව දාන්න ඕන. ඒවා හුරු වෙමු. හරි. එහෙමනම් බලන්න. එදිනෙදා ජීවිතයේ හමු වන රසායනික සංයෝග ප්‍රධාන කාණ්ඩ තුනක් යටතට වර්ග කරන්න පුළුවන්. එකකට අපි කියනවා අම්ල, තව එකකට කියනවා බස්ම, තව එකකට කියනවා ලවණ. ජලීය ද්‍රාවණයකට හයිඩ්‍රජන් අයන මුදා හරින්න පුළුවන් සංයෝගවලට තමයි අපි කියන්නේ අම්ල කියලා. උදාහරණයක් තමයි සල්ෆියුරික්. මීට කලින් අපි ලියාගත්ත හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ගැන. පැහැදිලිද ඒක? ඔව්. දැන් පුතේ අම්ල වර්ග දෙකකට බෙදෙනවා. එක අම්ල වර්ගයකට අපි කියනවා ප්‍රබල අම්ල කියලා. අනිත් එකට කියනවා දුබල අම්ල කියලා. මොකද්ද වර්ග දෙක? ප්‍රබල අම්ල, දුබල අම්ල. ලියා ගන්න යටින් අම්ල ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදා හැරීමේ අම්ල ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදා හැරීමේ අම්ල ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදා හැරීමේ ප්‍රබලතාව පදනම් කර ගනිමින් කොටස් දෙකකට බෙදේ. කොටස් දෙකකට බෙදේ. අම්ල ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදා හැරීමේ හැකියාව පදනම් කරගෙන ප්‍රධාන කොටස් කීයකට බෙදෙනවද? දෙකකට බෙදෙනවා. අංක 1 ලියා ගන්න පුතේ. අංක 1 ප්‍රබල අම්ල. අංක 1 ප්‍රබල අම්ල. අංක 2 දුබල අම්ල. අංක 1 ප්‍රබල අම්ල, අංක 2 දුබල අම්ල. හරි නේද? එහෙමනම් ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදාහරණ රසායනික සංයෝග අම්ල විදියට හඳුන්වනවා. හයිඩ්‍රජන් අයන මුදා හැරීමේ හැකියාව පදනම් කරගෙන අම්ල කොටස් දෙකකට බෙදුවා. පළවෙනි එක ප්‍රබල අම්ල, දෙවෙනි එක දුබල අම්ල. හරි. අපි දැන් බලමු මොනවද ප්‍රබල අම්ල, මොනවද දුබල අම්ල කියන එක. හරි. මෙන්න මේමයි. මේ බලන්න. ජලීය ද්‍රාවණයකට අපි සල්ෆියුරික් අම්ල අණු 100ක් දැම්මයි කියලා හිතන්නකො. කොහොමද ගන්නේ කියලා දැන් කල්පනා කරන්න යන්න එපා. මම මේ කියලා දෙන්න ඕන නිසායි මේ කියන්නේ. හරි නේද? හොඳට බලන්න. ජලීය ද්‍රාවණයකට අපි දානවා සල්ෆියුරික් අම්ල අණු 100ක්. හරි නේද?
මේ 100ම හරි හරි මෙන්න මේවා බවට වෙන් වෙනවා විඝටනය වෙනවා එක අම්ල අණුවක්වත් සල්ෆියුරික් විදිහට ජලීය ද්‍රාවණය තුල බලා ගන්න හම්බ වෙන්නේ නැහැ සල්ෆියුරික් අණු විදිහට ඒවා දාපු ඔක්කොම හයිඩ්‍රජන් අයනයි සල්ෆේට් අයනයි බවට පත් වෙනවා ඒ කියන්නේ පූර්ණ වශයෙන් සම්පූර්ණ වශයෙන්ම මේවා අයන බවට වෙන් වෙනවා හරි සම්පූර්ණ වශයෙන්ම ඒවා අයන බවට වෙන් වෙනවා හරි ජලීය ද්‍රාවණයකදී පූර්ණ වශයෙන් මේ විදිහට අයන බවට වෙන් වෙනවා නම් පූර්ණ ලෙස අයනීකරණය වෙනවා නම් ඒවට අපි කියනවා ප්‍රබල අම්ල කියලා ආපහු තේරුම් නැත්නම් චුට්ටක් අහගන්න සල්ෆියුරික් අණු 100ක් අපි ජලයට දැම්මොත් ඒ 100ම කැඩිලා හයිඩ්‍රජන් සහ සල්ෆේට් අයන හදනවා තේරුණා නේද ජලීය ද්‍රාවණයකදී සම්පූර්ණ වශයෙන් විඝටනය වන අම්ල අපි කියනවා ප්‍රබල අම්ල කියලා ලියා ගන්න ජලීය ද්‍රාවණයකදී ජලීය ද්‍රාවණයකදී ජලීය ද්‍රාවණයකදී පූර්ණ ලෙස අයනීකරණයට ලක් වෙමින් පූර්ණ ලෙස අයනීකරණයට ලක් වෙමින් ජලීය ද්‍රාවණයකදී පූර්ණ ලෙස අයනීකරණයට ලක් වෙමින් හයිඩ්‍රජන් අයන මුදා හරින හයිඩ්‍රජන් අයනය කියන්නේ H අකුර දාලා උඩින් ධන දාන්න හයිඩ්‍රජන් අයන මුදා හරින රසායනික සංයෝග ජලීය ද්‍රාවණයකදී පූර්ණ ලෙස අයනීකරණයට ලක් වෙමින් හයිඩ්‍රජන් අයන මුදා හරින රසායනික සංයෝග ප්‍රබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ ප්‍රබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ ජලීය ද්‍රාවණයකදී පූර්ණ ලෙස අයනීකරණය වෙමින් හයිඩ්‍රජන් අයන මුදා හරින රසායනික සංයෝග ප්‍රබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ ප්‍රබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ ප්‍රබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ හරි මේ බලන්න මම මේ මුලින් ලිව්වේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය capital H capital C simple L හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ලියන්නේ මොකද මෙතන තියෙන්නේ හයිඩ්‍රජන් මෙතන තියෙන්නේ ක්ලෝරින් හරි hydrogen capital H අකුර දානවා chlorine capital C simple L HCl මේක ජලයට දාන හින්දා AQ දානවා හරි එතකොට මොකද වෙන්නේ මේක ජලයට දාන සම්පූර්ණයෙන්ම माइक ऑफ කරන්නකො පුතේ ආගේ දෝ ගෙදර බල්ලෙක් බුරන හඬත් ඇහෙනවා දිල්සර නෑ දිල්සර නෙවෙයි පොඩ්ඩක් ඉන්න හරි ඉසුරු හරිද පුතේ රයිට් එතකොට බලන්න හයිඩ්‍රොක්ලෝරික් අම්ලය AQ ජලයට දාපුවාම හයිඩ්‍රජන් අයනයි ක්ලෝරයිඩ් අයනයි හැදෙනවා. හරි හයිඩ්‍රොක්ලෝරික් අම්ල අණු 100ක් දැම්මොත් හයිඩ්‍රජන් අණු 100කුයි ක්ලෝරයිඩ් අණු හයිඩ්‍රජන් අයන 100කුයි ක්ලෝරයිඩ් අයන 100කුයි හැදෙනවා. පැහැදිලිද? තව තියෙනවා
අම්ලයක් nitric HNO3 මේක ලියනකොට H අකුරත් කැපිටල් N අකුරත් කැපිටල් O කැපිටල් මොකද හයිඩ්‍රජන් කියන්නේ මූලද්‍රව්‍යයක් නයිට්‍රජන් කියන්නේ මූලද්‍රව්‍යයක් ඔක්සිජන් කියන්නේ මූලද්‍රව්‍යයක් තනි අකුරේ මූලද්‍රව්‍ය හින්දා ඒවා ඔක්කොම ලියන්නේ කැපිටල් වලින් මේ නයිට්‍රික් පුතේ හරි ජලීය හින්දා AQ මොකද වෙන්නේ හයිඩ්‍රජන් අයනයි AQ එකතු කිරීම නයිට්‍රේට් NO3 ऋण AQ හරි මේ බලන්න මම මේ ලීවේ ඔයාලගේ විෂය නිර්දේශය ඇතුලේ තියෙන ප්‍රබල අම්ල තුනක් හරි නේද හයිඩ්‍රොක්ලෝරික් අම්ලය සල්ෆියුරික් අම්ලය නයිට්‍රික් අම්ලය මේ අම්ල ජලයට දාපු වහාම සම්පූර්ණ වශයෙන් අයනීකරණය වෙනවා ජලයට දැම්මහම පූර්ණ ලෙස අයනීකරණය වෙනවා නම් මේ සියල්ල මොන අම්ලද ප්‍රබල අම්ල ලියා ගන්න උදාහරණ තුන මේ ටික හරි උදාහරණ ටික ලියා ගන්න පළවෙනි එක HCl AQ ඊතලයක් H+ AQ Cl - AQ දෙවෙනි එක H2SO4 AQ ඊතලයක් 2H+ AQ 2H+ AQ ධන SO4 දෙක ඍණ AQ සල්ෆේට් SO4 දෙක ඍණ AQ ලියා ගන්න නැද්ද? හරි ලියා ගන්න ඒ ටික හරි නේද ලියාගත්තද හරි තුන්වෙනි එක තියෙන්නේ නයිට්‍රික් HNO3 AQ ඊතලයක් H+ AQ එකතු කිරීම NO3 ඍණ AQ හරි රයිට් එහෙමනම් එදිනෙදා ජීවිතයේ හමු වන රසායනික සංයෝග අම්ල භස්ම හා ලවණ කියලා කොටස් තුනකට බෙදන්න පුළුවන් එදිනෙදා ජීවිතයේ හමු වන රසායන සංයෝග අම්ල භස්ම හා ලවණ කියලා කොටස් තුනකට බෙදන්න පුළුවන් හරි මේකෙන් ජලීය ද්‍රාවණයකදී හයිඩ්‍රජන් අයන මුදා හරිනවා නම් ඒගොල්ලෝ අම්ල හයිඩ්‍රජන් අයන මුදා හැරීමේ ප්‍රබලතාව හැකියාව පදනම් කරගෙන ප්‍රබල අම්ල හා දුබල අම්ල කියලා කොටස් දෙකකට බෙදෙනවා හරි නේද ජලීය ද්‍රාවණයේදී සම්පූර්ණ වශයෙන් අයනීකරණය වෙනවා නම් ඒවා ප්‍රබල අම්ල හරි නේද ප්‍රබල අම්ල තුනක් සඳහා උදාහරණ අපි කතා කරා හයිඩ්‍රොක්ලෝරික් අම්ලය සල්ෆියුරික් අම්ලය නයිට්‍රික් අම්ලය හරිනේ රයිට් ඊළඟට පුතේ අපි කතා කරමු දුබල අම්ල කියන්නේ මොනවද කියලා හරි මාතෘකාව ලියා ගන්න දුබල අම්ල ලියා ගන්න දුබල අම්ල දුබල අම්ල හරි
මාතෘකාව ලියාගෙන පුතේ හොඳට අවධානයෙන් බලා ගන්න. හරි. මම මේ ලියන්නේ අම්ලයක්. හරි. මේකට කියන්නේ ඇසිටික් අම්ලය කියලා. CH3COOH. මොකක්ද කියන්නේ මේකට? ඇසිටික් අම්ලය කියලා. හරි. මේක අපි ජලයට දානවා. ඒ කියන්නේ මෙතනින් අපිට ලියන්න ඕන AQ කියලා. ඇසිටික් අම්ලය ජලයට දැම්මොත් හරි. මෙන්න මේ විදිහට හරි නේද? මෙන්න මේ විදිහට අයනීකරණය වෙනවා. හැබැයි පුතේ මේ අයනීකරණයේ විශේෂත්වයක් තියෙනවා. මොකද්ද දන්නවද? ඇසිටික් අම්ල අණු 100ක් දැම්මොත් 100ම මේ විදිහට අයනීකරණය වෙන්නේ නැහැ. තේරුණා නේද? 100ක් දැම්මොත් සමහර විට 40ක් 50ක් විතර මේ අයන බවට අයනීකරණය වෙනවා. අපි හිතමු 40ක් අයනීකරණය වුණා කියලා. මේ විදිහටපත් වුණා කියලා. ජලය ඇතුලේ මෙන්න මේ ඇසිටික් අම්ල මේ ඇසිටික් අණු තව 60ක් ඉතුරු වෙනවා. මම මේ උදාහරණයකට ගණන් හිලව් කීවේ. තේරුණා නේද? මේවා 100ක් දාපුවාම හරි අපි හිතමු මේවා බවට පත් උනේ 40යි කියලා. එහෙනම් තව 60ක් අම්ලයේ විදිහටම අම්ල අණු විදිහටම ජලීය ද්‍රාවණය තුල ඉන්නවා. හැබැයි ප්‍රබල අම්ල එහෙම නැහැ. අම්ල නේ ප්‍රබල අම්ල අණු 100ක් ජලයට දැම්මනම් 100ම අයනීකරණය වෙනවා. මේවා එහෙම වෙන්නේ නැහැ. මේවා භාගික වශයෙන් තමයි අයනීකරණය වෙන්නේ. එහෙමනම් ජලීය ද්‍රාවණයකදී පූර්ණ වශයෙන් අයනීකරණය වෙන අය ප්‍රබල අම්ල, ජලීය ද්‍රාවණයකදී භාගික වශයෙන් අයනීකරණය වන අය මොන අම්ලද? දුබල අම්ල. පැහැදිලිද? right. ලියා ගන්න දුබල අම්ල යටතේ. හරි. ජලීය ද්‍රාවණයකදී භාගිකව අයනීකරණය වන ජලීය ද්‍රාවණයකදී භාගිකව අයනීකරණය වන ජලීය ද්‍රාවණයකදී භාගිකව අයනීකරණය වන අම්ල ජලීය ද්‍රාවණයකදී භාගිකව අයනීකරණය වන අම්ල දුබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ. දුබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ. දුබල අම්ල ලෙස හඳුන්වනු ලැබේ. හරි. පුතේ දුබල අම්ලයක් තමයි මේ මම දැම්මේ ඇසිටික්. තේරුණා නේද? සාම ඇසිටික් වල අයනීකරණය වෙන විදිහ ඔයාලට අහන්නේ නැහැ. ඒකින්ද මෙන්න මේ කොටස අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. උදාහරණ 1 මේක ලියාගන්න ඇසිටික් අම්ලය. ඇසිටික් අම්ලයේ සූත්‍රය තමයි CH3COOH. CH3COOH. ඒක ඇසිටික් අම්ලය. හරි. ඊළඟට
H2CO3 H2CO3 සෝඩා කියලා කියන්නේ අපි සෝඩා වල තියෙන්නේ මේක තමයි. හරි. මේකට අපි කියන්නේ කාබොනික් අම්ලය. H2CO3 කියන්නේ කාබොනික් අම්ලය. පැහැදිලිද? කාබොනික් අම්ලය. හරි නේද? ඇසිටික් අම්ලය දුබල අම්ලයක්, කාබොනික් අම්ලය දුබල අම්ලයක්. තව එකක් තියෙනවා පුතේ. මේක ඔයාලට එච්චර හුරු නැතුව ඇති H3PO4. H3PO4 මේකට කියන්නේ ෆොස්ෆොරික් අම්ලය කියලා. ෆොස්ෆොරික් අම්ලය කියලා. හරි නේද? පැහැදිලිද? ඔව්. රයිට්. එහෙමනම් දුබල අම්ල තුනයි මොනවද අපි කතා කරේ? දුබල අම්ල තුනක් ගැන කතා කරනවා. ඇසිටික් අම්ලය, කාබොනික් අම්ලය, ෆොස්ෆොරික් අම්ලය. ප්‍රබල අම්ල තුනක් ගැන කතා කරා. හයිඩ්‍රොක්ලෝරික් ජලීය ද්‍රවණයකදී පූර්ණ ලෙස අයනීකරණය වුණා. දුබල අම්ල ජලීය ද්‍රවණයකදී භාගිකව අයනීකරණය වෙලා තමයි හයිඩ්‍රජන් අයන උදාහරණය. පැහැදිලි නේද දෙන්නක? ඔව්. රයිට්. හරි. ඔය අපි කතා කරේ අම්ල ගැන මූලික හැඳින්වීමක්. හරි. එහෙමනම් ඊළඟට අපි බලමු. හරි. අම්ලවල ගුණ ලියා ගන්න මාත් අම්ලවල ගුණ. අම්ලවල ගුණ. පුතේ රයිට්. දැන් බලා ගන්න අම්ලවල ගුණ. විද්‍යාගාරයේ තියෙන අම්ල බෝතලයක් ගණන් බැලුවොත් ඒකේ ලේබලේ බොහෝ අම්ලවල සාන්ද්‍ර අම්ලවල මෙහෙම අතක රූප සටහනක් ඇඳලා පැත්තකින් පරීක්ෂණ නලයකුත් ඔහම ඇඳලා මෙහෙම බිංදු කීපයක් වැටෙනවත් ඇඳලා මෙතන වලක් වගේ ඇඳලා තියෙනවා. පැහැදිලිද? ඒත් එක්කම ලී කැල්ලක් ඇඳලා මේ විදිහටම පරීක්ෂණ නලයක් ඇඳලා ඒකටත් බිංදු කීපයක් වැටෙනවා ඇඳලා ඒකෙත් ඔහම වලක් ඇඳලා තියෙනවා. හරි. දැන් මේක දිහා බලපුවම අපට තේරෙනවනේ මොකද්ද කියලා. මොකද වෙන්නේ? ගෑවිච්ච ගමන් නේද? හිල් කරගෙන යනවා. තේරුණා නේද? ආම්ලවල තියෙන පළවෙනි ගුණය ලියා ගන්න අංක 1. සාන්ද්‍ර අම්ල සජීවී හා අජීවී ද්‍රව්‍ය සාන්ද්‍ර අම්ල සජීවී හා අජීවී ද්‍රව්‍ය සාන්ද්‍ර අම්ල සජීවී හා අජීවී ද්‍රව්‍ය වල තැවරුණ විට
තැවරුණ විට සාන්ද්‍රාම්ල සජීවී හා අජීවී ද්‍රව්‍යවල තැවරුණ විට විකාදනය වේ. විකාදනය වේ. මේ ඇවිල්ලා විකාදක ගුණ දරයි කියන එක තමයි වරහන් ඇතුළේ ලියන්න. වරහන් ඇතුළේ ලියා ගන්න. සාන්ද්‍රාම්ල විකාදක ගුණ දරයි කියලා. හරි. සාන්ද්‍රාම්ල විකාදක ගුණ දරයි කියලා වරහන් ඇතුළේ ඕනනම් ලියා ගන්න. හරි නේද? ඔය එක. සාන්ද්‍රාම්ල විකාදක ගුණ දරයි. අංක 2 හොඳට බලා ගන්න. ඔව්. මේ දවස්වල ඔය හෙම්බිරිස්සාවට හරි බයයි ඉන්නේ. නේද? පොඩ්ඩි හරි යන්තම් හරි කිඹුමක් ආපු ගමන් මොකද කරන්නේ? විටමින් C පෙත්තක් එහෙම නේ සමහර වෙලාවට කනවා. සමහරු විටමින් C මිලිග්‍රෑම් 500 පෙති එහෙම ගෙදර ගෙනහිල්ලා තියාගෙන ඉන්නවා. හරි. ඉතින් විටමින් C කියලා කියන්නේ මොකද්ද? අම්ලයක් තමයි ඒකෙත් තියෙන්නේ. මොකද්ද රස? දෙහිවල තියෙන්නේ අම්ලයක්. සියඹලාවල තියෙන්නේ අම්ල. විනාකිරි වල තියෙන්නේ අම්ල. මොනවද රහ? ඇඹුල්. අම්ල වලට තියෙනවා ආවේනික ඇඹුල් රහ. හැබැයි විද්‍යාගාරේ තියෙන ඒවා නම් පුතේ ලෙව කාලා බලන්න යන්න එපා. හරි නේද? විද්‍යාගාරේ තියෙන අම්ල ඇඹුල්ද කියලා බලන්න ලෙව කාලා බලන්න එහෙම එපා මොන වෙලාවකවත් දිවත් නැතුව යන්න ඉඩ තියෙනවා. ඇයි? අම්ල විකාදක ගුණ දරනවා. හැබැයි ඒ වගේම තමයි ඒ වගේ ආවේනික ඇඹුල් රසකුත් තියෙනවා. හරි. අංක 2. හරි. අම්ලවල අංක 2 කරුණ ලියා ගන්න. අම්ලවල ආවේනික ඇඹුල් රසයක් ඇත. අම්ලවලට ආවේනික ඇඹුල් රසයක් ඇත. අම්ලවලට ආවේනික ඇඹුල් රසයක් ඇත. හරි. එහෙමනම් පුතේ අම්ලවල ලක්ෂණ දෙකක් අපි කතා කරා. එකක් තමයි විකාදක ගුණ දරනවා. දෙවෙනි එක ආවේනික ඇඹුල් රසයක් දරනවා. හරි නේද? හරි. ඊළඟට තුන්වෙනි එක. තුන්වෙනි කරුණ. හරි. අපි ඒක බලමු මොකක්ද කියලා. තුන්වෙනි කරුණ තමයි ඉස්සලා ලියා ගන්නකො. අම්ල තුන්වෙනි කරුණ ඉස්සලා ලියා ගමු අපි. අම්ල කාබනයට හා බයිකාබනයට සමග ප්‍රතික්‍රියා කර. අම්ල කාබනයට හා බයිකාබනයට සමග ප්‍රතික්‍රියා කර කාබන් ඩයොක්සයිඩ් වායුව නිපදවයි. අම්ල කාබනයට හා බයිකාබනයට සමග ප්‍රතික්‍රියා කර කාබන් ඩයොක්සයිඩ් වායුව නිපදවයි.
හරි. අම්ල කාබනේට හා බයිකාබනේට එක්ක ප්‍රතික්‍රියා කරලා කාබන් ඩයොක්සයිඩ් නිපද වෙනවා. පොඩ්ඩක් මේ බලා ගන්න පුතේ. මේ CaCO3 කියලා අපි ලිව්වේ කැල්සියම් කාබනේට්. හරි නේද? හයිඩ්‍රොක්ලෝරික් අම්ලය එක්ක ප්‍රතික්‍රියා කරපුවාම කැල්සියම් ක්ලෝරයිඩ් කියන ලවණයයි ජලයයි කාබන් ඩයොක්සයිඩුයි නිපද වෙනවා. මතක තියාගන්න ඕනෑම අම්ලයක් ඕනෑම කාබනේටයකට දැම්මොත් ඕනෑම බයිකාබනේටයකට දැම්මොත් අනිවාර්යෙන්ම කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවාමයි. ඒකින්ද මේක අම්ලවල ලාක්ෂණික ගුණයක් විදිහට සලකන්න. තේරුණා නේද? දැන් අපි ගුණ තුනක් කතා කරා. පළවෙනි එක විකාදක ගුණධරයි. අංක දෙවෙනි එක කතා කරේ ලාක්ෂණික ඇඹුල් රසයක් ඇත. තුන්වෙනි එක තමයි අම්ල කාබනේට හා බයිකාබනේට සමග ප්‍රතික්‍රියා කර මෙන්න මෙයා නිපදවනවා. කවුද? කාබන් ඩයොක්සයිඩ්. ලියා ගන්න මේක. CaCO3 එකතු කිරීම CaCO3 එකතු කිරීම 2HCl ඊතලයක් CaCl2 කැල්සියම් ක්ලෝරයිඩ් එකතු කිරීම H2O එකතු කිරීම CO2 පැහැදිලිද? right. පළවෙනි ගුණය විකාදක ගුණ දැරීම, දෙවෙනි එක ආවේනික නැත්නම් ලාක්ෂණික ඇඹුල් රසයක් දැරීම, තුන්වෙනි අම්ල සතු ගුණය තමයි කාබනේට හා බයිකාබනේට සමග ප්‍රතික්‍රියා කරලා කාබන් ඩයොක්සයිඩ් පිට කිරීම. පැහැදිලිද? ඔව්. දැන් මම එක විනාඩියක් පුතාලට දෙනවා. මොකද්ද දන්නවද? හොඳට අහගන්න. 10 ශ්‍රේණියේදී ඉගෙන ගත්තා මතකද සක්‍රියතා ශ්‍රේණිය? හරි. ඕක මැද්ද එහෙම ලියන්න ගන්න එපා පටස් ගාලා. හරි නේද? දැන් ඔයාලා ඔය ලියාගෙන යන නෝට් එක මැද්ද එහෙම ලියන්න යන්න එපා මේක. පැත්තකින් ලියන්න බලන්න සක්‍රියතා ශ්‍රේණිය ඉක්මනින්. සක්‍රියතා ශ්‍රේණිය මතකයි නේද? ආවර්තිතා වගුව නෙවෙයි ඈ සක්‍රියතා ශ්‍රේණිය. ටක් ගාලා ලියන්න බලන්න. ඔය සටහන මැදින් ලියන්න එපා. ඒක අතිරේකව දුන්න වැඩක්. හරි. පොඩි try එකක් දාලා බැරි නම් විතරක් බලමු බෝඩ් එක දිහා. තේරුණා නේද? පටන් ගන්නෙ මොකෙන්ද? පොටෑසියම් වලින්. පොටෑසියම්, සෝඩියම්, කැල්සියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිංක්, අයර්න්, ටින්, ලෙඩ්, හයිඩ්‍රජන්, කොපර්, සිල්වර් mercury, silver, platinum, gold. ආපහු බලන්න. මුලින්ම potassium K, දෙවෙනි එක sodium Na, තුන්වෙනි එක calcium Ca, හතරවෙනි එක magnesium Mg, පස්වෙනි එක aluminium Al, ඊළඟ එක zinc Zn, ඊළඟ එක iron
E capital F simple E ඊළඟ එක tin SN ඊළඟ එක lead PB ඊළඟට capital H hydrogen ඊළඟට Cu copper Hg mercury Ag silver Pt platinum Au gold මේ ලීවේ සක්‍රියතා ශ්‍රේණිය මොකක්ද සක්‍රියතා ශ්‍රේණිය කියන්නේ ලෝහවල ප්‍රතික්‍රියාශීලීත්වය අවරෝහණය වන පිළිවෙලට සකස් කරපු ශ්‍රේණිය ලෝහවල ප්‍රතික්‍රියාශීලීත්වය අවරෝහණය වෙන්න හදපු ශ්‍රේණියටලු සක්‍රියතා ශ්‍රේණිය කියන්නේ එහෙමනම් දෙයනේ ඇයි මේක ඇතුලේ මෙයාව රිංගගත්තේ කවුද හයිඩ්‍රජන් ඇයි හයිඩ්‍රජන් එතෙන් ආවේ ලෝහයක් සක්‍රියතා ශ්‍රේණියේ ඉන්නේ ඔක්කොම ලෝහ නම් සක්‍රියතා ශ්‍රේණියේ ඉන්න අය සියලු දෙනා ලෝහ නම් ඇයි හයිඩ්‍රජන් ඔතෙන් ආවේ හරි හොඳට බලා ගන්න සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කරලා තියෙන තැන තියෙනවානේ ඊට උඩින් තියෙනවා පොටෑසියම් සෝඩියම් කැල්සියම් මැග්නීසියම් ඇලුමිනියම් සිංක් අයන් ටින් ලෙඩ් සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කරලා තියෙන තැනට උඩින් ඉන්න අය එක්ක තේරුණා නේද උඩින් ඉන්න ලෝහ සමග අම්ල ප්‍රතික්‍රියා කරලා හයිඩ්‍රජන් පිට කරනවා තනුක අම්ල සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කර ඇති තැනට ඉහළින් නැති ලෝහ සමග ප්‍රතික්‍රියා කර හයිඩ්‍රජන් පිට කරයි මේ පහළින් ඇති ලෝහත් එක්ක තනුක අම්ල ප්‍රතික්‍රියා කරලා හයිඩ්‍රජන් පිට කරන්නේ නැහැ හරි නේද අන්නේ සීමාව හඳුනා ගැනීම සඳහා තමයි සක්‍රියතා ශ්‍රේණියේ මැද්දට හයිඩ්‍රජන් දාලා තියෙන්නේ නැතුව සක්‍රියතා ශ්‍රේණියට හයිඩ්‍රජන් අයිති වෙන්නේ නැහැ තේරුණා නේද එහෙමනම් අම්ලවල ඊළඟ ගුණය තමයි මොකද්ද ලියා ගන්න එපා මම කියපුවම ලියා ගන්න තනුක අම්ල සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කර ඇති ස්ථානයට ඉහළින් නැති ලෝහ සමග ප්‍රතික්‍රියා කර හයිඩ්‍රජන් පිට කරයි ඔන්න අම්ලවල තව ගුණයක් හරි නේද ලියා ගන්න තනුක අම්ල සක්‍රියතා ශ්‍රේණියේ තනුක අම්ල සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කර ඇති ස්ථානයට ඉහළින් නැති තනුක අම්ල සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කර ඇති ස්ථානයට ඉහළින් නැති ලෝහ සමග ප්‍රතික්‍රියා කර හයිඩ්‍රජන් පිට කරයි හරි තනුක අම්ල සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කර ඇති තැනට ඉහළින් පිහිටි ලෝහ සමග ප්‍රතික්‍රියා කර හයිඩ්‍රජන් පිට කරයි තනුක අම්ල සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කර ඇති ස්ථානයට ඉහළින් පිහිටි ලෝහ සමග ප්‍රතික්‍රියා කර හයිඩ්‍රජන් පිට කරයි කීපයක් කතා කරා පළවෙනි එක විකාදක ගුණධරයි දෙවෙනි එක ආවේනික නැත්නම් ලාක්ෂණික ඇඹුල් රසයක් ඇත තුන්වෙනි එක කාබනයට හා බයිකාබනයට සමග ප්‍රතික්‍රියා කර කාබන් ඩයොක්සයිඩ් නිපදවයි හතරවෙනි එක සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් සලකුණු කර ඇති ස්ථානයට ඉහළින් නැති ලෝහ සමග තනුක අම්ල ප්‍රතික්‍රියා කර මොකද වෙන්නේ හරි හයිඩ්‍රජන් පිට කරනවා රයිට් ඊළඟ එක අම්ල සතු ඊළඟ ගුණය තමා පුතේ හරි මෙන්න මේක
මේ බලන්න අම්ල බස්ම සමග ප්‍රතික්‍රියා කරලා තේරෙනව නේද අම්ල බස්ම සමග ප්‍රතික්‍රියා කරලා ලවණ සහ ජලය හදනවා ඊළඟ කරුණ ලියා ගන්න අම්ල බස්ම සමග ප්‍රතික්‍රියා කර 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 ලවණ සහ ජලය සාදයි ලවණ සහ ජලය සාදයි ලවණ සහ ජලය සාදයි ලවණ සහ ජලය සාදයි මේ පුතේ हाइड्रोक्लोरिक आम्लය මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් භස්මය අපි භස්ම ගැන තාම කතා කරේ නැහැ මේ සෝඩියම් ක්ලෝරයිඩ් මේක ලවණයක් මේ ජලය මේක ලියා ගන්න ඕනෑම ආම්ලයක් භස්මයක් එක්ක ප්‍රතික්‍රියා කරලා ලවණය සහ ජලය සාදනවා හරි නේද right NaOH AQ එකතු කිරීම HCl AQ ඊතලයක් NaCl AQ ධන H2O වරහන් ඇතුලේ දාලා තියෙන්නේ L අකුර අන්තිමට liquid කියන්නේ ද්‍රව පැහැදිලිද ජලයට AQ දාන්නේ නැහැ L අකුර දාන්නේ liquid කියන්නේ මේක ලියාගත්තා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් HCl එකට එකතු වෙලා NaCl සහ ජලය හැදෙනවා. ලියාගන්න ඊළඟ අණු මාතෘකාව අම්ල කිහිපයක භාවිත අවස්ථා. ඊළඟ අණු මාතෘකාව ලියාගන්න අම්ල කිහිපයක අම්ල කිහිපයක භාවිත අවස්ථා අම්ල කිහිපයක භාවිත අවස්ථා හරි පළවෙනි එක තමයි පුතේ අපේ අම්ල කිහිපයක් ගැන කතා කරානේ පළවෙනි එක තමයි හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ගැන කතා කරා අංක 1 ලියා ගන්න හයිඩ්‍රොක්ලෝරික් අම්ලය හයිඩ්‍රොක්ලෝරික් අම්ලය हाइड्रोक्लोरिक आम्लය හරි අපි බලමු हाइड्रोक्लोरिक आम्लයේ ප්‍රයෝජන මොනවද කියන එක හරි සාමාන්‍යයෙන් පුතේ වානේ මල කෑමට ලක් වෙනවා වානේ භාණ්ඩවල තියෙන මලකඩ ඉවත් කිරීම සඳහා තේරෙනව නේද हाइड्रोक्लोरिक आम्लය භාවිතා කරනවා අපි කතා කරන්නේ අම්ල කීපයක භාවිත ගැන පළවෙනි එක हाइड्रोक्लोरिक आम्लය हाइड्रोक्लोरिक आम्लයේ පළවෙනි භාවිතය තමයි වානේ වල මලකඩ ඉවත් කිරීම ලියන්න හයිඩ්‍රොක්ලෝරික් ආම්ලය කියලා මාතෘකාව ලියලා ඒ යටතේ අංක 1 ලියා ගන්න හරි වානේ භාණ්ඩවල මල ඉවත් කිරීම වානේ භාණ්ඩවල මල ඉවත් කිරීමට වානේ භාණ්ඩවල මල ඉවත් කිරීමට දෙවැනි එක තමයි හරි අපි ජෙලටින් ආහාරයට ගන්නවානේ හරි ජෙලටින් කියලා කියන්නේ අස්ථි කොටස් වලින් හදන නිර්මාණයක් ජෙලටින් නේ ලියා ගන්න අංක 2 ආහාර තාක්ෂණයේදී අංක 2 හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ ප්‍රයෝජන දෙවැනි එක ආහාර තාක්ෂණයේදී අස්ථි කොටස් වලින්
ආහාර තාක්ෂණයේදී අස්ථි කොටස් වලින් ආහාර තාක්ෂණයේදී අස්ථි කොටස් වලින් ජෙලටින් සෑදීමට ආහාර තාක්ෂණයේදී අස්ථි කොටස් වලින් ජෙලටින් සෑදීමට දෙවෙනි එකද? ඔව් දෙවෙනි එක. පළවෙනි එක වානේ භාණ්ඩවල මල ඉවත් කිරීම, දෙවෙනි එක ආහාර තාක්ෂණයේදී අස්ථි කොටස් වලින් ජෙලටින් සෑදීමට. හරි. right. හරි. තුන්වෙනි කරුණ බලන්න පුතේ මෙහෙමයි. හරි. රාජාම්ලය සෑදීමට ලියා ගන්නකො මම රාජාම්ලය ගැන කියලා දෙන්නම්. අංක 3 රාජාම්ලය සෑදීමට රාජාම්ලය සෑදීමට හරි. අර අපේ ප්‍රස්තාව පිරුලක් තියෙන්නේ කොහොඹ ගහට කරවිල වැල ගියා වගේ කියලා. අන්න ඒ වගේ වැඩක් මෙතනත් වෙන්නේ. මොකද්ද දන්නවද? ප්‍රබල ආම්ල දෙකක් කලවම් කරනවා. හරි නේද? සාන්ද්‍ර නයිට්‍රික් සහ සාන්ද්‍ර සල්ෆියුරික් කියන අම්ල දෙක කලවම් කරනවා. හරි. නයිට්‍රික් අම්ලය කොටස් එකකට. නයිට්‍රික් අම්ලය කොටස් එකකට හරි නේද? සම වෙන්න හයිඩ්‍රොක්ලෝරික් අම්ල කොටස් 3ක් දානවා. සම වෙන්න නයිට්‍රික් අම්ලය කොටස් එකකට දානවා හයිඩ්‍රොක්ලෝරික් අම්ලය කොටස් 3ක්. දාලා කලවම් කරලා හදා ගන්නවා අම්ලයක්. රත්තරන් ප්ලැටිනම් පවා දාපුවාම දිය වෙලා යනවා. රත්තරන් ප්ලැටිනම් සාමාන්‍ය අම්ල එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. මේ හදා ගන්න රාජ අම්ලයට දැම්මොත් එහෙම අනිවාර්යෙන්ම ඒවත් දිය වෙලා යනවා. ඔය දෙවනි ලෝක යුද්ධ කාලේ හිට්ලර්ගේ සමහර වදකාගාරවල රාජ අම්ලය සහිත පීප්ප තිබිලා තියෙනවා. මොකද අල්ලගත්ත සමහර අය ලණු වල දාලා අර අම්ලය බස්සනවා. මොකුත් නැහැ. කෙස් ගහක්වත් ඉතිරි වෙන්නේ නැති වෙන්න දිය වෙලා යනවා. කිසිදු සාක්ෂියක් නැතුව මල සිරුර ඉවත් කරලා දැම්ම හැකියි. තේරුණා නේද? ඉතින් මේ රාජ අම්ලය කියන්නේ ඒ තරම් ප්‍රබල අම්ලයක්. අපි ඊළඟ කරුණ ලියාගත්ත තුන්වෙනි එක නෑ ඒක මේවා මේ ලී අරටු වලින් හදලා තියෙන්නේ. ලී අරටු. ඒකයි මම පීප්ප කියන වචනය භාවිතා කරේ. හරි හොඳ අරටු හාරලා තමයි ඒක හදලා තියෙන්නේ. මොකද ඒක විකාදනය වෙන්න අමාරුයි. තේරුණා නේද? ඉතින් මේ හරි ලියා ගන්න රාජාම්ලය සෑදීමට වරහන් ඇතුලේ ලියා ගන්න රාජාම්ලය යනු පිළිවෙලින් 1:3 අනුපාතයට මිශ්‍ර කළ 1:3 අනුපාතයට මිශ්‍ර කළ සාන්ද්‍ර නයිට්‍රික් අම්ලය හා සාන්ද්‍ර නයිට්‍රික් අම්ලය හා සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් අම්ල මිශ්‍රණයකි.